Hi friends, welcome to Ceylon Journey YouTube channel. ඔන්න අදත් අපි ආවේ ඔයාලත් එක්ක අපි ගියපු ගමනක මතක සටහන් බෙදා ගන්න. ඔන්න එහෙනම් අද අපි යන්නේ සිරිපා කරුණා කරන්න අපේ පවුලේ කට්ටියත් එක්ක. මෙතන කට්ටිය ගොඩාක් ඉන්නවා. දැන් මේ අපි වෑන් එක ඇවිල්ලා වෑන් එකට නැගපු තැනක් තමයි ඔයාලා දැක්කේ. මේ ඉන්නේ අපේ චූටි තෙවොන් පැටියා. එයාට චුට්ටක් පමණ ගිහිල්ලා අපි එළියට ආවා. මේ අපි යන ගමන් මාර්ගය අපි කොහොමත් පාන්දර 3:15 තමයි පිටත් වුණේ. මේ වෙලාව වෙනකොට උදේ 7:15 8ට කිට්ටු වෙලා. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද අපි ගත්ත අත්දැකීම කියලා. අපි දැන් සිරිපාදට ඇවිල්ලා ඉන්නේ. ඉස්සෙල්ලාම අපි දැන් සිරිපා කරුණා කරන්න ඉස්සෙල්ලා පිරිසිදු වෙන්න ඕනේනේ. ඒ හින්දා අපි ඉස්සෙල්ලා නාගෙන සුදුසු විදිහට ඇඳුම් ඇඳගෙන තමා මේ සූදානම් වෙලා ඉන්නේ. ඉතින් එහෙනම් අපි බලමු අපේ මේ යන ගමනේ මතක සටහන් කොහොමද කියලා. ඔයාලත් අපිත් එක්ක රැඳිලා ඉන්න. එපා. කණ්ඩනේ. අයියෝ මොනවාද? අම්මලා මං කකා යන්න. හ්ම්? කාෆ් එකට දනිස් වලට හොඳ ශානයක් පාස්වක් තියෙනවා විනාඩි 10ක් වාඩි වෙලා තියෙනවා මසාජ් එකක් දාගෙන යන්න. ඉන්න කකුල් අමාරු වලට හොඳ මසාජ් එකක් දාගෙන යන්න ෆුට් එකට කාෆ් තියෙනවා. හොඳ ශානයක් පාස්වක් තියෙනවා මසාජ් එකක් දාගෙන බබා සුද්දා ගන්න පුතේ. ගින්දර බැංකමේ. අව් තෙවොන් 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 ඇසි දෙයියෝ තරහ වෙලා ඉන්නේ අපි එක්ක. කියාගන්න බෑ. මෙතන වැල්ලා කරලා ටී-ෂර්ට් එක. හරි. ආ බඩ දාගන්න ඔකට බඩ. තව ගේරි. ආ වීඩියෝ එකක්ද? සාදු සාදු අප මුනි. යන් අම්මි. යන් යන්. හරි දැන්. අර හැකරෙල්ල. දැන් යන්න තාම. ෆොටෝ එකක් ගහනවා. ඔය ඉස්සරහා එක. මේ විදිහට තමා අපේ ගමන තිබ්බේ. අපිට උඩ නම් ෆොටෝස් වීඩියෝස් මොකුත් ගන්න හම්බුනේ නෑ, මොකද වැස්ස නිසා. අපි ඊට පස්සේ ආවා කිතුල්ගලට නාන්න. සිරිපා කරුණා කරලා එන ගමන් කිතුල්ගඩ නාන්න ආවා. ඒ වෙලාවේ අපිට මෙන්න මේගොල්ලොත් හම්බුණා. මනමාල දරුවෙක් ඉන්නවා එකා කිව්වෝ 10ක් කියනම ඒ දරුවා තමයි මුළු පාරම දිනුවා. ඉගෙන ගන්න දස බැරි ලංකට වඩා පිටරට හරියන්න මළ ගිය කෙනෙක් ඉන්නවා දෙවි කෙනෙක්. වැඩි මදි. කොතන ගියොත් අර මිනිහ උදව් තියෙනවා. නෝනා වැස්සුවා කඩවන ගොඩාක් දරුවන්ට තියෙනවා. බොහොම පින් කුසල කරගන්න මේ මාළේ ආවිසන 89ක් තියෙනවා. සාත්තරියක් ඇහුවේ කියලා කවදාවත් දුක් වෙන්න එපා. ඉස්සරහ තියෙන කකුල පස්සට තියන්න එපා. මායංකාර නෑන කෙනෙක් අර මැෂින් කෙනෙක් අර ඉන්නවා. මායංකාර මැෂින් කියනවා. මනමාලකම හොඳ වැඩි. අම්මට ආවිසනම් තියෙනවා 90ක්. කසාද නෝනලා නම් ඉරන්ද වගේ එක නෝනා. එහෙනම් අපේ වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටපු ඔයාලට ගොඩාක් ස්තුතියි. අපේ වීඩියෝස් ඉස්සරහට ඔයාලට බලා ගන්න ඕන නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම බයි බයි..